ගිය පාර නම් මගේ කෙමිස්ට්‍රි විභාගේ කෙලවෙලාම ගියා. ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන්න ගියාම මෙලෝ කෙහෙල් මලක් මතක නෑ. තියෙන අනිත් ලොකුම ප්‍රශ්නේ ටයිමින් බං. වෙලාවට උත්තර ලියා ගන්න බෑ හරියට. දැන් ඇති බං වැරදි තැන්වල කාලේ කෑවා. හිතා ගන්න බැරි විදිහේ ලොකු වැඩපිළිවෙලක් තියෙන. අපිව පාඩිනුත් කරවන. දක්ෂ අදක්ෂ කියලා භේද නෑ. සර් කියන විදිහට වැඩ කරන ඕනම කෙනෙක්ට දිස්ත්‍රික් රෑන්ක් නම් නතින් ඉති. ෆේල් වුණු අය, පාස් වෙන්න බෑ කියලා අතෑරපු අය, රෑන්ක් වලින් පාස් කරවපු පන්තිය තමා නිහාල් දේවප්‍රිය සර්ගේ පන්තිය කියන්නේ. දන්නවද? 99% දෙනා කෙමිස්ට්‍රි පාඩම් කරන ක්‍රමවේදයේ වරද නිසා කොච්චර මහන්සි වුණත් ඉහළම ප්‍රතිඵල ගන්න එක හීනයක් වෙලා. ෂෝට් නෝට්ස්, අද්විතීය ඉගැන්වීම් රටාව, විශේෂයෙන් සැකසූ පුනරීක්ෂණ නිබන්ධන, විභාග මට්ටමට ගැලපෙන ප්‍රශ්න පත්‍ර මේ සියල්ලම සමග දක්ෂ අදක්ෂ භේදයකින් තොරව විභාගය ජය ගන්න ජනවාරි 6 අඟහරුවාදා ඔපෙරා බදුල්ල, ජනවාරි 7 බදාදා බණ්ඩාරවෙල නොලෙජ් වින්. ඒ විතරක් නෙමේ, සතිපතා පූර්ණ ප්‍රශ්න පත්‍ර ලිවීම හා සාකච්ඡා කිරීමේ වැඩපිළිවෙල ඇතුළු වැඩපිළිවෙලයන් රාශියක් සමගින් රසායන විද්‍යාවේ රෑන්ක් හදන බ්‍රෑන්ඩ් එක නිහාල් දේවප්‍රිය. නිහාල් දේවප්‍රිය. විමසීම් 070 22 60 68.